ಅವಸರ ಯಾವುದೇ ಸಂಭವನೀಯ ಆಗುತ್ತದೆ ಮಗೋಗ್ಯ ನಾನು ಸಂಭವನೀಯ ಆಗುತ್ತದೆ ಕ್ಯಾನ್ನಿ ಒಬ್ಬದಾರ ತನತುರ ನೋಡಿದೆ ಒಬ್ಬ ಹೇಳಾವೆ ಆವೇ ಒಬ್ಬ ಕಾಲೇ ಮಂಗನಿ ವೇದಂಕರಲ್ಲ ಕಾಲೇ ಕೇಳಿ ಜೀವಿತ ಮಂಗನ ಜೀವಿತ ವೇದಂಕರ ಒಬ್ಬ ಆಫೀಸಿಗೆ ಮನಪುಪೆ ವಾಡಲ ಹಿಗ್ಯಾತ್ ಮೆತ್ತನ ಮನಪುಪೆ ವಾಡಲ ಹಿಗ್ಯಾತ್ ಒಬ್ಬ ಸಂಭಾವನೀಯ ಕೆಲಸ ಸಂಭಾವನೆ ಆಗುತ್ತದೆ ಅವಸರ ಸದ್ದಯ್ಯ ಸದ್ದಯ್ಯ ಕಥಾಪುರ ಭಾಷೆ ಮಾಡಿರೋ ವಿಧ ಶಕ್ತಿ ಏನಾದ್ರೆ ಮಾಡ ಬಿಳಿಗಡಿ ಮಕ್ನೇನೆ ಮಾಡ ಬಿಳಿ ಮಕ್ಳಿ ಮಕ್ನಾಗೇನೆ ಮಾಡ ಬಿಳಿಗಡಿ ಮಕ್ಕಳಿದ್ದಾನೆ ನಾವು ಮಾಡ ಬಿಳಿಗಡಿ ಕಥಾವಕ್ನೇನೆ ಕೆಲಸ ಮಾಡಲು ವಿಧ ಶಕ್ತಿ ಏನು ನಮಗ್ ಇದರ ಮಾಡ ಉಂಟು ಸ್ತುತಿ ಕಥಾವಕರನ್ನು ಕೊಡುವ ಹಬೆ ಮಗ ಸ್ತುತಿ ಕಥಾವಕರನ್ನೇ ಹೇತುವ ದೇವನಿ ಕಥಾ ಸ್ತುತಿ ಕಥಾವೆಂದು ಬೇರೆ ನಿಸ ಏನೋ ಮಠ ಮಗಿ ಸ್ತುತಿ ಕಥಾ ಅಂತಿಮ ಕರಂತಿ ಗುಣ ನಮ್ಮ ತಮ್ಮಗೆ ಸ್ತುತಿ ಕಥಾ ಅಂತಿಮ ಕರನ್ನೇ ಹೇತುವ ಅದು ಮಮ್ಮ ಆರಾಧನಾ ಕರವು ದೇಶಕ್ಕೆ ತುಂಬಿನ ಮನೋ ಕಥಾ ಕರ್ಮಗಿರಿ ಮಮ್ಮ ದಾನ್ಯನೆ ಎವಡಿ ತನಕ ಒಂದು ನವಿಲ್ಲ ಮಗೆ ಕೃತಿಯನ್ನು ಮಾರ ವರ್ಣಾವ ಕರಲ ಸತ್ಯಾರ್ಥೇನು ಮಾಮಿ ವ್ಯಾಡಿ ಬಿಟ್ಟುಕೊಂಡು ಮನಮಾಲಿಕ್ಕೆ ಬದುಕರ್ಲ ಗೆಯೋ ಮಮ್ಮ ಟೀಕ ಬೆಬಲೇನು ಎತ್ತಪಟ್ಟ ಮಾಟ ಸುಂದಾಕಿ ಏಮುನಾನ ಮಠ ಹೊಂದ ಸ್ತುತಿ ಕಥಾ ಕರಣ ಕೊಡುವ ಮಗಿತಾನೆ ಹೇಮ ಬೇಗ ಕೇಳ ಸಮಹಾರ ಬಿಟ್ಟು ಅವ್ನು ಹೋಗಿ ನಿರೀಕ್ಷಣ ಟೀಕ ತದ್ದ ಮಠ ಹೃದಯ ಕಿಯಾಯ್ ಏಮೋ ಮಠ ಮೇ ವೆಡಸರಹಾಣಿ ಬಂದ ಕೊಟ್ಟು ಹಿಂದೆ ವೇಣಿ ಅದರ ಬಯಸಿಗೆ ಹೇಳಿಚ್ಚ ಬಲ್ಲಗಾನಟ ಅತ ಬಾಯ್ತು ಆಲಕರಿಗೆ ಎವೇನಿ ವೆಲಾವಕ ಮಠ ಸ್ತುತಿ ಕಥಾ ಕರಣ ಕಿವುತ್ ಮಂಗ ಸ್ತುತಿ ಕಥಾ ಕರ್ಮ ಅನ್ನುವಂಟು ಮಮ ಕರಣಿ ವೇನ ಕಥಾ ಮಮ ಪಹದಿಯೋಮ ಮಗೆ ಕ್ಯಾಪುಡು ಲಕುಂ ಟೀಕ ದಾಗಾನ ಉತ್ಸಾಹ ಕರ್ಮ ಎನಿಸಾ ಮಂಗೆ ನವತ್ತಲ ಎರಿಸಿಕೆ ಗಾನ್ನವ ಮಮ ದೇಶಕ್ಕೆ ಅಂಗೆ ಕಥಾವಲಿನ ಪಶು ಮಮ ಕಥಾವಕರನ್ನೇ ಸಮಹಾರಣ ಪೋತ ವಿಜ್ಞಾನಿಗೆ ನಾವು ಇಲ್ಲ ಪುಳು ಏನು ಮಮ ಕಥಾವಕರನ್ನೇ ಮುಗದ ಮಮ ಕಥಾವ ಅವಸಾನ ಏನು ನಮ್ಮ ಹೀಗೆ ದೇಶಕ್ಕೆ ಅಭಿವೃದ್ಧಿ ಮಾಟವನದಿ ಎನಿಸ ಮಗೆ ಏನು ಕಥಾವಕರನ್ನೇ ಸ್ತುತಿ ಕಥಾವಕ್ ಮಗೆ ಕೇರೇನೆ ಸಮಾಜ ಮಠ ಕಿಯನ್ನು ಕಾರಣ ಕಿ ವ್ಯಕ್ತಿ ಏನೋ ಏತ್ರಿ ತಮ್ಮ ಸಾರ್ವ ಮಮ್ಮ ಬರಂಗಣ್ಣ ಮಠ ಮಮ್ಮ ಅದ ಮಗೆ ದೇಶನೇ ಪೋತೆ ಹೇಳಿದಕ್ಕಿ ಮಠ ಆ ದೇಶಕ್ಕೆ ಇನ್ನು ಮಮ್ಮ ಆದರೆ ಮತ ಕರಂಗಣ ಮಮ್ಮ ಬರಂಗಣ್ಣ ದುಲೀಕ ಮಾತಾಡಿ ದುಲೀಕ ಕಕ್ಕಿಲ ಕಿಯನ್ನೇ ಮಗೆ ಜೀವಿತ ಮಠ ಮುನಗೆ ಏಕ ಮಗೆ ಹೆಣಿಯನಿವೆ ಏವಾಗೇ ಪೊತಾಕ್ಯದ ಕಥಾ ಕರಣ ಮಾದನ್ನು ಹೊಂದ ಮಗೆ ಹೆಣಿಯತ್ತೇವೆ ಹೇ ದುಲೀಕ ಮಠ ಆಮುತು ಸಹ ದುಲೀಕ ನಿತರ ಪೋತ್ಕರ ಕಥಾ ಕರಣ ಮತ್ತು ದೇಕರನೇ ಪ್ರಸಿದ್ಧಿ ಅವೇ ದುಲೀಕ ಕೀಯೋನು ಈಟ ತಮದರು ಮಮ್ಮ ದುಲೀಕ ಮಗನನ್ನು ಅವೇ ಕ್ರಮೇ ಕಟ ದುಲೀಕ ತರ ಕಟ ಕಡಿಚ ಕಥಾಗಿನ ಗ್ಯಾನಿ ಮತ್ತು ದೇಕರನ್ನೇ ಸಮಹಾರ ತೆಂಗಳ ಸಮಹಾರ ಸೆಟ್ಸೋಟ ಗಿಹಾಮ ದುಲೀಕ ಪ್ರೊಡ್ಯೂಸರ್ ಕಥಾಗಿರಲಿ ಮಗೆ ಹಂಗೆ ಗೀತ ಇದ್ದಾರೆ ಸಮಹಾರ ತೆಂಗಳ ದುಲೀಕ ಸ್ಕ್ರಿಪ್ಟ್ ರೈಟರ್ ಕಥಾ ಕರಲ ಕೀಯನೋ ಮಠ ಹೇಳದೀನೋ ಈ ಒಬ್ಬ ಅರಣಾಟಿರಲಿ ಬೇಡಾಯಲು ಕೂಡಿ ಈಗ ಮೇಗರದ್ದ ಮಠ ದುಲೀಕ ವಟಿನ ಓದನ್ನು ಮೇ ಗ್ಯಾನಿ ಕುಹುಮದ ಕಿಯಾನಿ ಮಠ ಹೆಟ್ಟ ವೆಡಗತಿ ಈಗಿಲ್ಲ ಈ ತಾನೆ ಹೆಚ್ಚರ ಪಂಡಿತ ಕಥಾಕರ ಕುಹುಮದ ದುಲೀಕ ಮೇಮ ಕೇನು ಕೂಡ ದುಲೀಕ ಗೀತೆ ಧೈರ್ಯ ಮಠ ಹೆಟ್ಟ ವೆಡಗತಿ ಈಗಿಲ್ಲ ದುಲೀಕ ಏಕ ಈ ತಾನೆ ಮಠ ಏನು ಸಹ ದುಲೀಕ ಮಾರಾಯ ಮಗೇನು ಸಹ ದುಲೀಕ ಟೆಂಡಿ ದುಲೀಕ ಯಾರಾದ್ರೂ ಆಯ್ತಾ ಆದರೆ ಮಾರಾಯ ಕಥ ಸಹ ದುಲೀಕ ಗೀತವಾದ ಸಮಾರು ದುಲೀಕ ಏನೋ ಕಿ ಮಠ ಕಿ ಮಜಾ ಗ್ಯಾನಿ ಹೋಯ್ತಿ ಏನು ದೇವಳಿ ಉತ್ಪತ್ತಿ ಹೋಗಿ ಮ್ಯಾರೇಜ್ ಗ್ಯಾನಿ ಹೇಮು ಮೆದಾರಿ ಮಾಡಲ ಏನು ಎಡ್ರವಳತ್ತೇನು ಆಹಾರ ಸೇಟ್ಟೆ ಕೆಂದರೆ ಯಾವ ನೇಮ್ ಕಿವು ಪುಲ್ವಾನ ಬೇಕಾದ ಆಹಾರ ಮುಂಚೆ ಮಾತಾಡೋದಕ್ಕೆ ಮಂಕೆ ಇದು ದುಲೀಕ ಮಾರ ಏನು ಸಾಮಾನ ದುಲೀಕ ದಿಗ ದಿಲೀಪ್ ಜಾರಿ ಅವು ದೇರಣಿ ಸಭಾಪತಿ ಬರೀ ಅದೇ ಮಗ ಹೆಂಗೆ ಇದಲ್ಲ ಎತ್ತಕೊಂಡು ಮಾಮ ಹೆಂಗೆ ದಿಲೀಪ್ ಜಾಯಿ ಇರೋಗಿ ನಾನು ಮಠ ಇದು ನಾ ಕೌರವರಿಕೆನೆ ಹೆಂಗೆ ಹೋಗುತ್ತೇನು ಮಂಗೆನ ಕಿಸಿಸೇ ಕಥಾ ನುಕರ ನಮಗೆ ಹೆಂಗೆ ನನ್ನ ಕೇಳ ಮಠ ಇದು ದಿಲೀಪ್ ಜಾಯಿ ಇರೋದು ಯಾರು ಆಗಿದ್ದಾರೆ ಕೇಳ ದಿಲೀಪ್ ಜಾಯಿ ಮಂಗೆ ಕಥಾಕರ ಅನ್ಯ ಕೇಳ ಏನು ಸಹ ಮಠ ಇದು ನಾವು ಮಂಗೆನ ಕಥಾಕರ ಕೇಳ ಹಿತ ಮತ್ತೇನು ಅನಿಸಿಕೆ ನಂತೆ ಏನು ಸಹ ಮುಂದೆ ದೇರಣಿ ಸಭಾಪತಿ ಇದೆ ಯಾರು ಕಥಾಕರ ಎದುರು ಮಾಡ ಬೀಟ ಅವರು ಹಾಯ್ಕರ ಹತ್ತಗಳಲ್ಲಿ ಹಂಬಿಲ ಅದೇನೋ ಹಂಬಿಲ ಏ ವೇಳೆ ಕೊಟ್ಟು ನಮಗೆ ಲಂಕಾವೆ ಅಡ್ರೈಸಿಂಗ್ ಬರ ಬಟ್ ದೇಶೀಯ ಲಕ್ಷಣ ಮದುವೆ ಬಿತ್ತಿ ಕಾಲೇ ಮಾಮ ಹೋಯೇನೋ ಕೌತುಮೆಯ
මේලා ඉන්නේ කියන්නේ කවුද කියලා නම අහලා තිබුණා. මම මේ මොකක්ද දැක්කා. දැකලා මම එදා පොඩ්ඩක් කතා කරා. එතනින් යන්නේ කතාව යන්නේ නැහැ. ඊට අවුරුදු 7කට පස්සේ මීට මාසෙකමාරකට විතර කලින් මට ඕනෙනවා එතුමාට කෝල් එකක් දෙන්න. හැබැයි කෝල් එකක් දීලා මම කවුද කියලා මම හඳුන්වලා දෙන්න උනා. මම හදා ගන්නවා ලයින් අප් එක. මම පොඩ්ඩක් වැඩි ආදරයෙන් සහ වැඩි උදාර අයියා කියලා කතා කරනවා කියලා හිතාගත්තා. මම හිතාගත්තා අයියා මොන දිර්ශයක්. මම ලෝයෙක් කෙනෙක්. ප්‍රස්තාවික මම තවත් මාධ්‍ය ආයතනත් එක්ක සම්බන්ධ වැඩ කරන කෙනෙක්. ඒක මම ගෙන ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න. ඒතර මම දෙයබුතු සී කරලා ඒ නම්බරේ ඩයල් කරපුවාම ඒ නම්බරේ ආන්සර් කරා. හැබැයි ආන්සර් කරපු විදිහත් එක්ක මම මාව හඳුන්වා දීම සහ තිබ්බ පළවෙනි ඡේදය අයින් කරන්න උනා. ඒවත් එක්ක කතා කරේ දිසමලි කියන්නේ කියලා. මගේ නම්බරේ දිරිත් ජයවේගේ ෆෝන් එකේ තිබුණා. මගේ ඒකම මම මාරු පොරක් කියලා. දැන් ඒක නෑ ඒක. එහෙම එහෙම හිතෙනවා මිස්සු සමහරවිට ඒක සාර්ථක වෙන්න පුළුවන්. එහෙම වෙනවා. මම පොඩ්ඩක් ඇඳලා ඉවරයි. දැන් නෑ. ඊට පස්සේ මට වුණ උනා මේ වැඩේ ඇතුලේ ඔහුව සස්ටේන් කරන්න ඔහු තියාගෙන යන්න හේතුව ඔහු ටිකක් අමුතුයි කියලා විශ්වාස කරන නිසා. ඒ නිසා ඒ ගෞරවයත් එක්ක මම ඉතාම ගෞරවයෙන් එතුම පිළිගත්තා. එතුම රෙඩි කියලා කිව්වා. මම දිලිප් ජයවීර කියන චරිතය කතා කරන්නේ ආදරයට අයිය කියලා. ඒකට කාරණා දෙකක් තියෙනවා. ඒතර වැඩිපුර තියෙන මට වක්තිය. හැබැයි ඒක අගේස්ට් නීතිතිවරේ සහ මාත්‍ය දැවැන්තෙක් ප්‍රවීණෙක් අර සර් කියලා කියන්නේ කිසිම ගැටුවක් නැහැ. සර්ට වඩා වැඩි ආදරයක් ඉන්නවා අයියා කියලා කියන මිසක ඒක සර් කියන්නේ දිනක් කමෙන්ට් අරගෙන නෙවෙයි. ඊළඟට මම ආරාධනා කළා කිංස්ලි රත්නායකට. හැබැයි මම කිංස්ලි ආරාධනා කරපුවම මම මේ වෙලාවේ කිසියර කියන කතාව ගොතේ ඔබ බුදුන් වෙනවා. ඔහුගේ මාධ්‍ය භාවිතය වල කිසි දෙයක් නෙවෙයි. ඔබ රමනෝද කිංස්ලි කියලා කියන්නේ ලංකාවේ පට්ට පිරිමි කියලා. පට්ටම පිරිමි. උපන් නූපන් පිරිමි සංහතියේ ආදර්ශයක් වෙන පිරිමි. පිරිමිකම පිරුණු පිරිමියෙක්. ඔබ ඉතින් ඇයි මෙච්චර කේසිගේ පිරිමි උඹට හරියන්නේ කියලා. කේසි මාස ඉස්ස ගන්න ඔගේ පොරුන් දෙක් දිහා නෑ මට. ඒ නිසා මට ඒක ලොකුවට කේසි වර්ණනා කරන්න හේතුවක් නෑ. කේසි මට පට්ට පිරිමියෙක් කියලා දැන වෙන බෙදලා. අද කේසිගේ වයිෆ් කේ උපන්දිනය. තමන්ගේ ගෑණිගේ උපන්දිනය දවසේ කවුරුහරි මිනිහෙක් කියනවා නම් අද මං ගෙදරින් රෑ වෙනවා කියලා. එමියා මාල් පිරිමි. එමියා මාල් පිරිමි. ඒ නිසා මෙතන ඉන්න ඕන තරම් බැලු පිස් පුළුවන් නම් මට කියන්නේ නැහැ මටත් පුළුවන් ඕක කරන්න කියලා. ඒක හිම දෙස් නෑ. මට ජීවිතේ බෑ. ඒ නිසා මට සාපේක්ෂව පිරිමි නෙවෙයි පිරිමි වෙනවු නෑ. සමහරවිට කිසි ගෙදර යනකොට වෙනද වඩා කරක් වෙලා යයි. අටන ගෙදර ගියත් මට කිසි මාන පිළිගන්නේ වෙනද වඩා කරක් වෙලා කිසි ගෙදර යයි. පන්දාන කිසි ගියතොට එන්න රැකට වෙන්න පුළුවන්. මම කිසි අද කරක් වෙලා ගෙදර යනවා තමන්ගේ පිරිත යොපදින දවස. ඒ නිසා කිසි මර මාරවට ඒ පිරිමි පෙර මං කරනවා සකිසේ මං මේ කතා කරන්න යන්නේ. මෙන්න මේ චරිත උඩ මං ආදරේ මං ඒ නිසා යන්නේ කිව්වා. එතනින් එහාට මට තව සිංහල කාරණා ටිකක් කියන්න තියෙනවා මම වැඩි වෙලාවක් ගන්නෙ නෑ. අද මෙතනට ඇවිල්ලා ඉන්න ඔබ අතර මට ජීවිතේට මුණ නොගැහුණු කෙනින් කතා කරන්න බැරි වුණ අය ඉන්නවා. සමහර විට සමාජ මාධ්‍ය ඇතුලේ මාව හඳුනගත්ත අය ඉන්නවා. එතකොට මට ඔබත් එක්ක කතා කරන්න බැරි වුණොත් ඔබත් එක්ක හිනා වෙන්න බැරි වුණොත් මට සමා වෙන්න අද නිකන් එහෙම පොඩි අවුලක් තියෙනවා ඒක හරියට කරගන්න බැරි වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මට එහෙම සමා වෙන්න ඒකත් විශේෂම කියන්න ඕනේ. ඊළඟ වැදගත් කාරණාව තමයි මම ඔබ ඉල්ලීමක් කරනවා මෙන්න මේක මගේ මේ පොත කියවන්න. මේ පොත කියවලා ඔබට යම් අදහසක් ලැබුණොත් ඒක මට ලිඛිතව සංවේදනය කරන්න. ඒකට උදාහරණයක් විදිහට මම මේ පොතේ පිටිපස්සේ පසු වදනට ඉඩ කියලා ලියලා තියෙනවා. මෙතන ලියන්න ඕනේ නැහැ. ඔබ මට ඒක කැමති ක්‍රමයෙන් ලිඛිතව දාන්න. මම හරි ආසයි ඔබේ මේ කමෙන්ට් එක බාර ගන්න. මම ඒකට හරි ප්‍රියයි. ඒ සියල්ලත් එක්ක මට අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මම දන්නේ නැහැ මේ ආර්ට්වර්ක් කොහොමද හැදුනේ කියන්න. ඒව කරේ චමල් රෝද රත්නායක මට කිසි බරක් නෑ. මම දන්නේ නැහැ මේ ඇවිල්ලා තියෙන සෙටප් මේ සවුන්ඩ්ස් කොහොමද ආවේ කියන්නේ. ඒව කරේ සමන් ලේනි. මේ අනිත් පැත්තේ ඔක්කොම ඇදුවේ චේතනියක්. මම මොකුත් දන්නේ නැහැ. ඊයේ රෑ ඒගොල්ලෝ හැමෝම වැඩ. මම ඊයේ රෑ 6:00 ඉඳලා ගෙදර මම කරේ Facebook එකේ කොල්ලන්ට හලෝ කියනවා කෙල්ලන්ට හායි කියනවා. ඒ අතරේ මම කිසිම දෙයක් කරේ නෑ. මම කරේ ඒක. ඒක පොම්බු නිදහසේ හිටියේ. මේ තරම් මම හම්බ වෙපු දේවල් ටික.
මම ඇත්තටම සාලියෙදි මේ හම්බ කරලා තියෙන මිනිස්සු මගේ යම් සතුරු මගේ බිරිඳ විතරයි මට දොස් කියන්නේ තමයි මිනිස්සු වලට සාලියක් හම්බ කරන්න හොඳයි කියලා. ඒරෙන්න මම සතුරුයි බිරිඳාවේ. මම වෙනුවෙන් ඔබ ඔබේ ජීවිතේ විඳ කරලා ඇවිල්ලා තියෙනවා. ඒ නිසා මෙතනින් විතර දීර්ඝ කතාවක් කරන්නේ නැහැ. මම එකක් කියන්න ඕන. මේ පොත මම පිළිගන්නා තීරණය කළේ මගේ අම්මට. ඒ හේතුව තියෙනවා. මම අම්මට ජීවිතේ තාම හරියට වටිනාකමක් දෙන්න මට ඉඩක් ලැබුණේ නැහැ. ඒ නිසා මම කල්පනා කරා අද මේ වෙලාවේ වටිනාකමක් දෙන්න ඕන කියලා. ඊට අමතරව මගේ තාත්තා මේ යනකොට එහෙම නැත්නම් මගේ තාත්තා දකුණේ ත්‍රස්තවාදී විසින් මරා දමනකොට මට වයස අවුරුදු 6යි. මගේ ජීවිතය තුළ තාත්තෙක් කියලා මවාගත්ත රූපයක් තිබුණාට තාත්තෙක් කියලා භෞතික රූපයක් තිබුණේ නැහැ. එවැනි තැනක මට අම්මා තාත්තා තියෙනම එකයි. ඒ නිසා සාමාන්‍යයෙන් දරුවෙක් යමක් ඉස්සරහට කතා කරනකොට ඒ පෞරුෂයේ දරුවාගේ ගුණයන් සම්බන්ධයෙන් ගෞරවය යන්නේ තාත්තට. ඒ නිසා අපි කියන්නේ රාජමජස් පිටින් පීතු පාලක තමයි. මට නමුත් ඒ පෞරුෂයේ තාත්තා කෙනෙක් ලැබෙන්නේ. ඒ නිසා මට ඕන නම් මගේ අම්මට වදින්න පුළුවන්. රාජමජස් පිටින් තම උත්පාදනය තමයි. අපි අම්ම හරි දැලපර ගෑණියෙක්. මම ආසම නෑ ඒකට. ඒක තමයි ඇත්ත. නමුත් ඒ දරපර කොට ආසයක් වුණාට සමාජය විසින් දරපර කරපු ඇහෙට මම හිතනවා මේ වෙලාවේ මට කරන්න පුළුවන් ලොකුම දේ විතරයි. ඒ නිසා මේ පොත මා ආයෙත් පිළිගන්නවා. ඊට පස්සේ මගේ කතාවල් සියල්ල අවසානයි. එතනට මේ වැඩේ ඔබේ මූල ස්තුතියි.